Samsung Galaxy S24 Ultra cam එකේ portrait video mode එකේ අතරම මේ ටෙස්ට් කරන්නේ portrait selfie video mode එකේ කොහොමද කියන එක. background එක blur කියන එක පැහැදිලි වෙනවා ඇති. ඉතින් අපි බලමු අපේ normal video mode එකට ගිහිල්ලා කොහොමද මේක පේන්නේ කියන එක. දැන් මේ තියෙන්නේ selfie cam එකේ normal video mode එක. ඉතින් මේකෙදි ශ්‍රේෂ්ඨ කැමරා වැඩි, depth එක වැඩි, පිටිපස්ස හොඳට පැහැදිලිව පේනවා කියන එක මම හිතන්නේ ඔයගොල්ලන්ට හොඳටම පේනවා. Samsung Galaxy S24 Ultra cam එකේ portrait video shoot කරනකොට මොන වගේ දෙයක්ද වෙන්නේ කියන එක තමයි බලන්න යන්නේ. දැන් මේ වීඩියෝ එක shoot වෙන්නේ normal video mode එකේ. normal video mode එකේ shoot වෙනකොට මාව පැහැදිලි, මගේ පිටිපස්ස පැහැදිලි. කැමරා එකේ facility එකක් තියෙනවා portrait video. අපි දැන් ඒකට මාරු කරලා බලමු කොහොමද පේන්නේ කියන එක. ඔන්න දැන් මේ වීඩියෝ එක shoot වෙන්නේ Samsung S24 Ultra cam එකේ portrait video mode එකේ. මං හිතේ දැනම එලෙසම තමයි ඉන්නේ. දැන් මේ වීඩියෝ එකේ පේනවා මාව පැහැදිලිව පේනවා. ඉන්න තැනත් පේනවා. හැබැයි මගේ background එක blur. ඉතින් මේ facility එක කලින් එක බැලුවොත් background එක පැහැදිලි. මෙතෙන්දී background එකේ blur එකක් තියෙනවා. අපි කියනවා bokeh එකක් ඇවිල්ලා කියලා. එහෙම නැත්නම් අපි කියනවා මේකේ depth of field එක අඩුයි. ශ්‍රේෂ්ඨ කැමරා අඩුයි කියලා. normal mode එකේ shoot කරනකොට ශ්‍රේෂ්ඨ කැමරා එනවා. depth of field එක එනවා. පැහැදිලිව පේන දුර ප්‍රමාණය. හැබැයි මේකේ අඩුයි. ඔන්න පොඩි review එකක් කරලා පෙන්නනවා S24 Ultra එකේ normal video mode එකේදී කොහොමද portrait video mode එකේදී කොහොමද කියන එක. සියලු දෙනාට ජය වේවා. Fotostar ඇකඩමියේ Lalitha Abayasundara.